Asanka smart YouTube channel එක අදත් ඔයගොල්ලන් ආයෙත් කියා පිළිගන්න. ඔබ දන්නවා මේ වුණේට වෙළඳපොලේ branded Bluetooth speaker එක අවමශයෙන් රුපියල් 30000 40000 පමණ මිලක් කරනවා. ඔබට podcast එක audio book එකක් ඇසීමට අවශ්‍ය නැහැ. එසේත් නැත්නම් උදේවි වගේ site එක video tutorial එකක් බැලීමට අවශ්‍ය නැහැ. නමුත් ඒ සඳහා Bluetooth speaker එකක් මිලදී ගැනීමට විශාල මුදලක් වැය කිරීමට අපහසු වෙනවා. මම අද ගෙනාවා quality budget Bluetooth speaker. ඒ වගේම තවත් විශේෂ දෙයක් කියන්නම්. ඔබ මේ දකින්නේ YouTube එකේ Bluesky brand මේ මාර්ගයේ පළවෙනි unboxing video එක. මේක කලින් කිසිම කෙනෙක් මේකේ unboxing video එකක් කරලා නැහැ. මේ ඇසුරුම දෙස බලන්න Bluesky වෙළඳ නාමයට කුඩා Bluetooth speaker එකේ ෆොටෝ එකක් ගන්න ලැබෙනවා. ඒත් සමග තවත් කුඩා gadget එකක් තිබෙනවා. තාක්ෂණික විස්තර බලන්න මේ මීටර 10ක සිට පාලනය කිරීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම මිලියන් 2200ක බැටරියක් තිබෙනවා කියලා සඳහන් වෙනවා. මේ අනිත් පස්සේ අනිකුත් තාක්ෂණික විස්තර සඳහන් වෙනවා. මේ මට ලැබෙන යුරෝප රටේ මේ තාක්ෂණික විස්තර සඳහන් වන්නේ ප්‍රංශ, ඉතාලි, ජර්මන් වැනි භාෂාවල. නමුත් කිසිම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් අඩංගු වන්නේ නැහැ. ඉතින් අපි දැන් මේක අන්බොක්ස් කරලා බලමු. මුලින්ම user manual එක තිබෙනවා. මේ user manual එකේ අනිකුත් යුරෝපා රටවල වල භාෂාවන් තිබුණාට ඉංග්‍රීසි භාෂාවෙන් කිසිම දෙයක් සඳහන් වන්නේ නැහැ. ඒ වගේම data cable දෙකක් තිබෙනවා. Bluetooth speaker එකට එන LAN yard එක තිබෙනවා. Portable Bluetooth speaker එක තිබෙනවා. Bluetooth speaker එකට එන power bank එකකුත් ලැබෙනවා. Bluetooth speaker එකේ උඩ කොටසේ power, play, volume controls buttons තිබෙනවා. ඒ වගේම යට කොටසේ input voltage එක 5 volts ලෙස සඳහන් වෙනවා. 3.7 volt 800 mAh බැටරි එකකුත් අඩංගු වෙනවා. මෙහි පිටුපස auxiliary input, USB ports සහ TF card slot එකකුත් තිබෙනවා. මෙහි power bank එකේ mAh 2200ක බැටරි එකක් තිබෙනවා. Bluetooth speaker එකේ power එක අඩු වුණ විට power bank එකෙන් power එක දෙන්න පුළුවන්. මෙමගින් ඔබගේ දුරකථනය charge කර ගැනීමටත් පුළුවන්. මේ කුඩා ටෝච් එකකුත් තිබෙනවා. මේ මිල යුරෝ 15ත් 20ත් අතර පමණ වෙනවා. ඒ ශ්‍රී ලංකාවේ මුදලින් රුපියල් 5000කට අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. මම මේ Bluetooth speaker එක දවස් 3ක් භාවිතා කරුවා. තාම බැටරි ලෝ වුණේ නැහැ. බරින් ග්‍රෑම් 65ක් පමණ වන නිසා පහසුවෙන් මේ රැගෙන යන්න පුළුවන්. Bluetooth mode. මේ Bluetooth speaker එක පහසුවෙන්ම Android, Apple දුරකථන වලට සම්බන්ධ කළ හැකියි. ඒ වගේම Mac OS සහ Windows OS computers වලට කනෙක්ට් කරන්න පුළුවන්. දැන් මේ Bluetooth speaker එක අපි ටෙස්ට් කරලා බලමු. Check the mic and make sure it sound right, boys.
sound white boy. Sound. It sound right, boy.